මං හිතනවා හැමෝම දකින්න නැති කියලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තිබ්බ එක. ඉතින් මම යමුතුන් කියන්න ඕනේ නැහැ මොකද මේ වීඩියෝ එකේ වෙන්නේ කියලා. මේ වීඩියෝ එක කියන්නේ Photoshop වලින් කොහොමද image එක කට් කරලා වෙන background එක ප්ලේස් කරන්න කියලා. හරි. මම මේක යූස් කරන Photoshop 2021. ඔයගොල්ලන්ට මම Photoshop download කරන වෙබ්සයිට් එකකුත් දාන description එකේ. වෙබ්සයිට් දෙකක් තියෙනවා. download pirates and get into PC. වෙබ්සයිට් දෙකෙන්ම ඔයගොල්ලන්ට pack download කරගන්න පුළුවන් Photoshop වල. මම වීඩියෝ එකේ කියනවා Photoshop ගැන තව ටිකක් explain කරනවා. මම මෙතෙන්දත් කියන්න මේ වැඩේ මම කරන විදිහට කරගන්න ඕන නම් Photoshop CS6 ඔබව version එක download කරගන්න ඕනේ. එහෙම නැත්නම් Photoshop CS6 වල අඩු ඒ කියන්නේ CS3 වගේ version වලින් කරනවා නම් ඒ ප්‍රශ්නයක් නෑ. හැබැයි සමහර වෙලාවට options එකක් දෙයක් වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් එහෙනම් බලමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. මේක එච්චර අමාරු දෙයක් නෙමෙයි. මේක මුලින්ම බලන වීඩියෝ එක බලනකොට ටිකක් මේක අමාරු වගේ දැනෙයි. හැබැයි දෙපාරක් තුන් පාරක් කරලා බලනකොට හොඳටම මේක පුළුවන්. මම කියන්නේ Photoshop වල දැන් මම මේකෙදි කියලා දෙන විදිහටම කරන්න යන්න කියලා. මේකෙදි මම තව දේවල් කියලා දෙනවා. තව tools කියලා දෙනවා. එතකොට ඒ tools වලින් වෙන කරන්න පුළුවන් දේ ගොඩක් තියෙනවා. ඒ නිසා ඒ දේවල් try කරලා බලන්න. මම කියන එකම දේ මේක ටිප් එකක් විදියට ගන්න. වීඩියෝ එකක් බලලා ඒක තියෙන දේම කරන්න try කරන්න එපා කිසිම වෙලාවක. ඒක කරලා ඒක තියෙන දේවල් ඉගෙනගෙන ඒක යූස් කරන tools සහ ඒක යූස් කරන option වලින් තව දේවල් කරන්න try කරා. තව ගොඩක් දේවල් Photoshop එකේ කරන්න පුළුවන්. ඉතින් එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. දැන් මම Photoshop open කරගන්නවා. ඊළඟට Photoshop එකට ඕන image එකක් add කරනකොට ඕන මෙතන open දීලා කරන්න පුළුවන්. නැත්නම් එහෙම image එක open කරගෙන ඒ image එක drag and drop කරන්න පුළුවන් මෙතනට. දැන් මම කියන්නේ මම දැන් cut කරන image එක නෙමෙයි cut කරන image එක background එක නම් මම මුලින්ම add කරන්න මෙතනට. දැන් මම background එක add කරනවා මේ විදිහට. ඔය background එක add වුණා. ඊළඟට මගේ object එක ඒ කියන්නේ මම දැන් මෙතන ගන්නේ මනුස්සයෙක් මෙයාව දැන් මෙතන add කරනවා. හරි okay. දැන් Photoshop use කරන කලින් හැමතිස්සෙම අපේ layer panel එක මේක open කරලා තියෙනවා. layer panel එක open කරලා නැත්නම් බැරි වෙලා හරි Windows වලට ගිහිල්ලා Windows එකට පල්ලෙහා තියෙනවා. Windows එතන layers. මේ shortcut එකේ F7 layers click කරාම දෙකක් පැත්තෙන් layer panel එක open වෙනවා. okay. ඊළඟට දැන් මේ Photoshop වල ඕනම object එකක් කියන්නේ මොන layer එකක් මොකක් හරි එකක් move කරන්න ඕන නම් use කරන්න move tool එක. move tool එක tool bar එකේ උඩම තියෙනවා මෙතන. ඒක මේ හතර පැත්තට arrows හතරක් දාලා තියෙන මේ tool එක තමයි move tool එක කියන්නේ. ඒක shortcut එක keyboard එකේ V letter V move tool එක මගේ අතේ තියෙනවා. මේක move tool එකේ ඕනම object එක select කරාම මට ඒක points එකක් දෙනවා. මේ points එකෙන් මේ size එක adjust කරන්න පුළුවන්. දැන් පේනවා ඉතින් කරන විදිය. දැන් මම මේ object එක මේ හරියට විතර තියාගන්නවා. මට ලේසි හරියට. okay. දැන් මේ Photoshop වල මේ අපි interface එක, ඒ කියන්නේ මේ අපි workspace එක, මේ worksheet එක zoom in zoom out කරන්න ඕන නම් control key එක plus mark එක press කරාම මේක zoom වෙනවා. control key එක ඔබාගෙන minus එක press කරාම මේක zoom out වෙනවා. control plus zoom in, control minus zoom out. okay. හරි. දැන් මට ඕන මුලින්ම මේක මැද ඉන්න මේ මනුස්සයා select කරා. මේක තමයි අපේ object එක. ඒකට මම use කරනවා quick selection tool. Photoshop වල ඕනම දේ select කරන්න tools දෙකක් normal use කරන්න පුළුවන්. එතන එක tool එකක් තමයි quick selection tool එක. අනිත් tool එක lasso tool එක. marquee tool කියලා එකක් තියෙනවා. ඒක ඇත්තටම සාර්ථක නෑ. මේ වගේ වෙලාවකදී මේ වගේ එකට use කරන්න පුළුවන් magnetic lasso tool ඕ නැත්නම් quick selection tool. ගොඩක් time එක තියෙනවා නම් magnetic lasso tool එකෙන් කරගන්න පුළුවන්. ඉක්මනට කරගන්න ඕන නම් quick selection tool එක තමයි ලේසිම tool එක. මම මෙතන magnetic lasso tool එක explain කරන්න යන්නේ නැහැ. මට ඒකට වෙලාවක් නැහැ. මම දැන් මෙතන quick selection tool එකෙන් තමයි මේ වැඩේ කියන්නේ. මෙතෙන්දී හරි ලේසි මේ වැඩේ. මුලින්ම quick selection tool එක select කරගන්න. සමහරවිට ඔයගොල්ලෝ මෙතන default select වෙලා තියෙන පුළුවන් object selection tool එක වෙන්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ icon එක සමහරවිට තියෙන්න පුළුවන්. එහෙම වුණොත් ඒක right click කරලා quick selection tool එක ගන්න. ඊට පස්සේ අපේ දැන් මේ image එකේ තියෙන layer එක මෙතන layer panel එකේ තියෙනවා අපි layers ටික. මේක උඩින්ම තියෙන layer එකේ තියෙන අපේ image එක තියෙනවා. okay. ඒ layer එක අපි select කරගත්තා. ඊළඟට මම මේක zoom in කරලා zoom කරාම කොහොමද පේන්නේ මේ dot එකක් එහෙම යනවා. ඒ කියන්නේ මගේ mouse එකේ cursor එක වෙනුවට දැන් මෙතන චු dot එකක් එහෙම යනවා. ඒක තමයි මගේ brush quick selection tool එකේ brush එක.
මේ බ්‍රෂ් එකේ සයිස් එක මෙහෙම ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් අපිට. ඒක කරන්න Alt key එක ප්‍රෙස් කරගෙන right click එක ප්‍රෙස් කරගෙන mouse එක වමට දකුණට කරලා මේක සයිස් එක ලොකු පොඩි කරගන්න පුළුවන්. මේක උඩට පහළට කරලා mouse එක මේකේ hardness එක change කරගන්නත් පුළුවන්. හරි. මම මේකේ සයිස් එක මේ හරියට වගේ තියාගන්නවා. hardness එක මම මේ ගන්න වගේ හදාගන්නවා. ඔයගොල්ලෝ පේනවා ඉතින් මේ brush එක උඩින් මෙතන පෙන්නනවා සයිස් එකයි hardness opacity එක වෙනම change කරගන්න පුළුවන්. ඒක මෙතන අවශ්‍ය වෙන්නේ නැහැ. හරි. දැන් මම brush tool එක ගත්තා. ඊළඟ මම මෙතන උඩින් click කරනවා. එතකොට මම කියනවා ඉතින් මෙයා auto එයා select කරගන්න. ඇත්තට මේක මෙයා select කරගන්නේ මේ brush tool එකේ colors වලට අනුව. එයා එක සමාන colors වලට තමයි මේක select වෙන්නේ. ඒ නිසා ටිකක් සමහර වෙලාවට අපි object එකේ outline එකට වඩා පොඩ්ඩක් එහාම යන තියෙන ඉඩකට වැඩි නේ ඉතින්දී. හැබැයි object එක background foreground එක background එක. ඒ කියන්නේ object එක අපේ background එකයි අතර ලොකු ඩිෆරන්ස් එකක් තියෙනවා නම් color difference, light difference ඒ වගේ එකක් තියෙනවා නම් අපිට ඇත්තටම placing එක මේ select කරගන්න පුළුවන්. ඒ කියන්නේ white background එක object එකේ තියෙනවා නම් ඇත්තටම කිසිම ප්‍රශ්නයක් නැහැ. එක click එකකින් object එක select කරනවා. හරි. දැන් මම මේක මට දැන් තාම zoom කරගන්න ඕනේ. මම zoom in කළා. මට ඕන විදිහට මේක select කරගන්නවා. මෙතන මම හරියටම හොඳටම select කරන්න යන්නේ නැහැ. ඔයගලන්ට ඕන නම් මේක තව හොඳට zoom කරලා select කරන්න පුළුවන්. දැන් අපි මේ select කරන එක හිතන්නකෝ අපි දැන් ඕන ටික select කරනවා කියලා මෙන්න මේ වගේ. එතකොට දැන් මේක මෙන්න මේ විදිහට erase කරන්න ඕනේ. අන්න එතකොට අපි කරන්නේ Alt key එක press ඔයගලන්ට පෙන්නන මේ brush tool එක මැද තියෙන plus mark එක. මේ plus mark එක අපි Alt key එක press කරන් ඉන්නකොට minus mark එකක් විතර convert වෙනවා. ඉතින් එතකොට දැන් මේ minus mark එක විතර convert වුණාට පස්සේ mouse click එකත් එක්ක මේක මකන්න පුළුවන්. හරි මම හිතන්නේ වැඩේ හරි. මේ ගන්න තව ඕනනම් ඉතින් මේක හොඳට zoom කරලා මේ වැඩේ කරගන්න පුළුවන්. ඒක ඉතින් මේ වෙන තමන්ගේ අවශ්‍යතාවය මත තමයි. මට දැන් ඇත්තටම එච්චර මේක zoom කරන්න ඕනේ නැහැ. මොකද මේ ටියුටෝරියල් එක නිසා. මම මේ ගන්න zoom කරගන්නවා. හරි අපි දැන් බලමු ඒක කරන්න කොහොමද කියලා. දැන් මගේ selection එක මෙතන තියෙනවා. මම select කරගෙන තියෙන්නේ. මම මේක zoom out කරනවා. ඊළඟට මට දැන් ඕන ටික select කරලා තියෙනවා. ඊළඟට මෙතන layer panel එකේ පල්ලෙහාම තියෙනවා tool එකක්. ඒකට කියන්නේ mask tool එක කියලා. මේ පල්ලෙහාට ගියාම ඔයගොල්ලෝ පේන මෙන්න මෙතන චූටි square එකක් මැද පොඩි dot එකක් තියෙනවා. අන්න ඒක තමයි කියන්නේ mask icon එක option එක මම දැක්කේ. මොකක් හරි අන්න ඒක තමයි කියන්නේ. ඉතින් අන්න ඒක click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේක අපි select කරමු. selection එක දාගත්ත ටික ඉතුරුලා ටික මැකෙනවා. ඇත්තට මැකෙනවා කියන්නේ මැකෙනවා නෙමෙයි ටික පේන්නේ නැති වෙනවා. ඊට පස්සේ මැකෙනවා වගේ තමයි ඕකට හිතා ගන්න පුළුවන් මේ වගේ දෙයක්. හරි. ඉතින් ඊළඟට අපිට දැන් ඕන එකක් කියන්නේ එක්ක අපිට අනවශ්‍ය දෙයක් මෙතනට ඇවිල්ලා image එක නැත්නම් අපිට අවශ්‍ය මොකක්ද image එකේ ඒක මෙතනට ඇවිල්ලා නැහැ. අන්න ඒ වෙලාවට මේ brush tool එක අපිට ඒක list කරගන්න පුළුවන් මේ ප්‍රශ්නේ. ඉතින් අපි කරන්නේ මේ brush tool එක අරගෙන මෙන්න මෙතන ගන්න තියෙන මෙතන colors දෙකක් තියෙනවා list එකේ. මේ colors දෙක එකට ඔබ දාගන්න list එක black අනිත් එකට white. default එක black and white කරලා තමයි එන්නේ. අනිත් එතකොට අපි currently මේක use කරන්නේ brush හැමතිස්සෙම brush එක apply වෙන උඩ තියෙන color එක තමයි. letter X වලින් keyboard එකේ letter X press කරාම මේ color එක මාරු වෙනවා. පේනවා ඉතින්. දැන් මේක use කරන white color එක. ආයෙ මේක press කරනවා දැන් use කරන black color එක. හරි. දැන් ඔයාලට පේන තියෙන දේ. ඊළඟට මම කරන්න යන්නේ මේකේ mask tool දැන් මේ තියෙන අපේ object එක. මේ තියෙන මම add කරන mask එක. කියන mask tool එක click කරාම මේ වගේ එකක් add වුණා මෙතෙන්ට. දැන් මේ mask එක උඩ click කරලා ඊළඟට මෙන්න මේ brush tool එකෙන් මේකෙම කොහේ හරි ඇඳුත් එහෙම ඔයාලට පේනවා මේක ටක් ගාලා erase වෙනවා. මම letter express කරලා මෙතන උඩ තියෙන color එක white කරොත්. හරි මම කියන්නේ letter express කරන්න මේක change වෙනවා කියලා. ඊට පස්සේ white කරොත් මේක අර erase කරපු ඒවා ඇඳෙන්න ගන්නවා. ඉතින් ඒ නිසා ඔයාලට පේනවා ඇති මොකක් හරි එකක් ඉතින් ඇඳපු එකක් ආයි ගන්න මේ මකා ගන්න හරි නැත්නම් erase එකක් ආපහු restore කරන්න හරි මේ option එක use කරන්න පුළුවන්. දැන් මම ඔයාලට සමහරවිට පේනවා ඇති මෙන්න මෙතන අපිට ඕන විදිහකට මේ object එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒවත් මම මේ tool එකෙන් මේ විදිහට use කරලා මකා ගන්නවා.
ඕකේ හරි ඊළඟට දැන් මම මේ ඔබ්ජෙක්ට් එක ආයෙත් දැන් මේක මූව් කරන්න මූව් ටූල් එක මම කියන මූව් ටූල් එක මූව් කරනවා නම් යූස් කරන්නේ එතකොට මේ මූව් ටූල් එක ගත්තා හරි ඊළඟට මේ මූව් ටූල් එක අරගෙන මූව් ටූල් එක අරගෙන අපිට කරන්න පුළුවන් මෙන්න මෙතන ප්ලේස් කරගන්න මම මේක ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා ඉතින් මේ පාර කියන තැන මෙයා ප්ලේස් කරන තැනම මේ සයිස් එක වෙනස් වෙනවා මේක සාමාන්‍ය අපි දන්න ෆිසිකල් තියරි ගන්න ඒ නිසා දැන් මෙයා මේ හරිය අර හරිය වගේ නම් මේ සයිස් එක මට සාමාන්‍ය ලොකු දැනීමක් නැහැ සාමාන්‍ය ඒ නිසා මට හිතෙනවා මම මේ ළඟ හරියෙන් ප්ලේස් කරොත් එහෙනම් මෙයාගේ සයිස් එක මේ වගේ සයිස් එකක් වෙන්න ඕනේ කියලා මෙන්න මේ වගේ සයිස් එකක් ඉතින් මට හිතෙන විදිහට මම එයාගේ හිතෙන් ප්ලේස් කළා හරි දැන් අපි වැඩි ඉවරයි මම දැන් මෙතන මම අස්සරහට පෙන්නනවා ඒක මම ඉතින් ස්පීඩ් කරලා පෙන්නනවා කොහොමද මේ දැන් මෙයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ කලර් එකට කලර් ඩිෆරන්ස් එකක් තියෙනවා අපිට හැමෝටම පේනවා ඉතින් කලර් ඩිෆරන්ස් එක හදන්න පුළුවන් පෙන්නනවා ඒ පෙන්නන ඉතින් ඒක කරන විදිහ මම ඉතින් එක්ස්ප්ලেইন කරන්න යන්නේ නැහැ මම ඊළඟ ටියුටෝරියල් එකේ කියලා දෙනවා කොහොමද කරන්නේ කියලා මෙතන මම කරලා පෙන්නනවා කොහොමද මේ කලර් ඩිෆරන්ස් එක හදාගන්නේ කියලා කලර් ඩිෆරන්ස් එක හදාගන්න මම ෂැඩෝ එක උදත් කරනවා ඒව කරන හැටි මම ඉස්සරහ ටියුටෝරියල්ස් එකේ කියලා දෙනවා කොහොමද කරන්නේ කියලා හරි දැන් ඔයාලට පේනවා මම මෙතන මේක යූස් කරලා තියෙනවා සමහර විට හරියටම මෙයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකට මැච් වෙන්න නැති වෙන්න පුළුවන් හැබැයි යම් තාක් දුරකට මෙයා දැන් බෑග්ග්‍රවුන්ඩ් එක මැච් වෙනවා ඔයාලට නම් බලා ගන්න පුළුවන් before and after view එක මම ඒක පෙන්නුවත් මේක වෙන්නේ එහෙමයි හරි මේ තියෙන after මෙතන before and after ඔයාලට පේනවා මේ දෙක කිසි මේක මැච් වෙලා නැහැ දැන් කිසිම විදියක මෙහෙම කරාට පස්සේ වෙන පොඩි රියලිස්ටික් එකක් තියෙනවා. හොඳටම නෙමෙයි. ලාවට වගේ තියෙනවා. ඉතින් එහෙම තමයි කරන්නේ. ඇත්තටම මේක හොඳටම කරනවා නම් ඔයගලන්ට මේ ඉමේජ් එක බෑග්ග්‍රවුන්ඩ් එකයි දෙක හොඳට මැච් වෙන දෙකක් ගන්න පුළුවන්. ඒකෝ තවත් මේක හොඳටම කරගන්න පුළුවන් මේ වැඩි. මම හිතනවා හැමෝටම මම මේ කරපු දේ තේරෙන්නේ නැති කියලා. මම අද කියලා දුන්නේ ඉමේජ් එකක් කොහොමද ඇත්තටම ඒ කියන්නේ ඉමේජ් එක කට් කරලා වෙන බෑග්ග්‍රවුන්ඩ් එක ප්ලේස් කරන්න හැටි. එතකොට හැබැයි සමහර වෙලාවට ගොඩක් වෙලාවට මේ බෑග්ග්‍රවුන්ඩ් එක අපේ ඉමේජ් එක අතර කලර් ඩිෆරන්ස් එකක් තියෙනවා. ඉතින් මේ ඩිෆරන්ස් එක කොහොමද හදාගන්නේ? නැත්නම් ලයිටින් ඩිෆරන්ස් එකකුත් තියෙනවා. එතකොට මේ ඩිෆරන්ස් එක හදාගන්නකොට කියලා මම ඊළඟ ටියුටෝරියල් එක කියලා දෙනවා. ඊළඟ ටියුටෝරියල් එකක් ඉතින් ඊළඟ වෙන්න පුළුවන්. තව අවුරුද්දකට විතර පස්සේ දානයක් වෙන්නත් පුළුවන්. මොකක් වුණත් කොහමද මම ඉස්සරහට කියලා දෙනවා. දැනට මේ විදිහ කරලා බලන්න.
මේක දැන් අදමං කියදුන ටූල්ස් වලට අමතරව ඒ ටූල්ස් යස් කරලා තව වෙනස් විදිහට කරලා බලන්න try කරන්න. like ඒක දේවල් කරන්න පුළුවන්. මම අපෝ කියන්නේ මම ඉන්ට්‍රෝ එකේදී කිව්වා දැන් කියනවා. කියලා දෙන දේම කරන්න ලෑස්ති වෙන්න එපා කිසිම වෙලාවක. ඒ කියලා දෙන දේෙන් ඒ කියලා දෙන දේවල් වල තියෙන ඔප්ෂන්ස් සහ ඒ යූස් කරන ටූල්ස් පාවිච්චි කරලා තව අලුත් දේවල් කරන්න try කරන්න. තවලත් දේවල් කරන්න පුළුවන්. දැන් මේ ඉමේජ් එකක් උනත් එක ඉමේජ් එකක් ඉමේජ් දෙක තුනක් එකට කට් කරන්න විදිහට try කරලා බලන්න. මම මේ කියන ඔප්ෂන් වලින් ඒ වැඩේ කරන්න පුළුවන්. ඒ නිසා ඒ ඔක්කොම try කරලා බලන්න. එහෙනම් thank you.